अद ऐबो अंकिल पीलिगानवा टेक्निकल शो एमन्नत विजय बॉय यूट्यूब चैनल अद ओयाल बलंडी मे वीडियो के मुखा दिखे ईट कल मैं मतकरोनी वाल अलतिम मगे चैनल आवान अनिवार्य पल्ले रतुपाट सब्सक्राइब बटन सब्सक्राइब करें ये मम्मी वगे सुप्रीम वीडियो इका मग नुहरा बलना अनिवार्य दिन बेल वाल ओल दागनी अनी वाला ताम विजय बॉय इंस्टाग्राम फॉलो करता है इंस्टाग्राम इनवा अनिवार्य इंस्टाग्राम के लिए विजय बॉय के सर्च के अनिवार्य विजय बॉय इंस्टाग्राम के फॉलो करें बल अदम कद कथा करे मम अद कथा करें गुड़ा तीन मगे प्रश्न एक फोन के स्टोरेज फुलना अप्लीकेशन डिलीट कर फुल हर गए अप्लीकेशन ऐप डाउनलोड कर हकी आवने मम सर की फोन की स्टोरेज जीबी हेट हजरा जीबी हेट तुनाक तीन वाग अप्लीकेशन का मे आकार डाउनलोड कर प्ले स्टोर की फोन फुल अब मेकट विषय विद्युत मे वीडियो की कथा करें सर लिया फोन की दिन वेडर बरीवना स्टोरेज फुल अन्न एक फोन की स्टोरेज फुल एक हेतु वाकोचर सीन डिलीट कर वाकोचर वीडियो डिलीट कर वाकोचर ऐप्स डिलीट कर स्टोरेज फुल की मेनो अन्न एक हेतु मैं अद कथा करे हेतु कथा करना तेक एक विषय मैं अद मे वीडियो के कथा करना इधे अनिवार्य सब्सक्राइब कर बल वीडियो की बहुमत मेक हरिगस मुलिम की अंडोनी वाल ताम सब्सक्राइब करना अनिवार्य पल्ले रतुपाट सब्सक्राइब बटन माव सब्सक्राइब करे ये मे वगे दाने सुप्रीम वीडियो मम इधी दाने सुप्रीम वीडियो वाला गावट गिन्न वाट मगन बना अनिवार्य हेपी बेल क्ल त्यागन थिंक अदालू तीन मगे चैनल आपकने मम्मी वगे सुप्रीम वीडियो गुडाक मगे चैनल के कर्ल तीन थिंक हेमे काम वगे मगन हेर अनिवार्य बलांट की मंगना इत मैं इसल कथा करवागे वाल तेरे वागे फोन की स्टोरेज वाग फोन की स्टोरेज वैडी उम स्टोरेज फुल उम वाट पदे अक्ना एक्व सिम एसडी कार्ड एमता वागे समहार तीन अप्लीकेशन डिलीट करना इध मेकड़ विशद मीदेट मम क्रम की पैगन अद मे वीडियो की कथा करना इध अभी वीडियो एंडकाली बलम कोहमद मेव करा पलवे निर्मी ओयागे फोन आंड्रॉइड फोन का अनिवार्य ओयागे अप्लीकेशन ऐप कोच की हिटना इतना ऐप कोच की नति करें मैं पलवे निर्मी इसलाम ओयागे फोन ओया सेटिंग्स की ओयागंडी इत मम मे विद्रे मगे सेटिंग्स की ओयागण मम्मी मे विद्रे क्लिक करें अतुड़ी पास मिन्न मे बलागंड पल्ले पल्ले ऐप्स की ऑप्शन तीन इध मगे ऐप्स की ऑप्शन मेतन मे विद्रे तीन मम अने ऑप्शन मे विदेट क्लिक करना इट पास बलागंड मे विदेट मम पावचर अप्लीकेशन मेमे यटीन दाला तीनवाट मम पे मिन्न मेतन यटीन तीनवा मे विदेट मे एम किसी एम बी गाना मेतन जीबी गाना मे की पेनवा इत मेकि अभी पुला अभी यूज कर नैति अप्लीकेशन तीन एक सामान्य अभी गूगल क्रोम वगे अप्लीकेशन गो एक लुकूट लुक अप्ली स्टोरेज मार्ट अतु स्टोवेला तीन पुला थिंग वाट बलागंड पुला मेकि सामान्यना मैं डेटा की तीन इवागे कोच की ऑप्शन का तीन इतनी मे अपे एक्चुअल सैज कदमा मेतन तीन मे एम बी हतलना इट वाड़ा दिन टोटल तीन मेवागे दिग्ने थिंग अभी ये मम की मे स्टोरेज कोहमद अभी अड़कर मेक मकल दाने कोहमद की बलागंड मेट पल्लेट पल्लेट यदि मगेक तीन मे वेडिंग स्टोरेज मेरे पेन इत मम मे क्लियर करला तीन मगे गुड़क दूर पीरना हिंद इध मम पे इकक क्लियर गल कोहमद मेके स्टोरेज अड़कर आप स्टोरेज वेडी कोहमद कील इधर बलागन मेदी मेदी अद मम मेके मेन मे थर्मिक्स की अप्लीकेशन तोर तो बलागन स्टोरेज मेतन तीनवा
හත්සී විසිහයක් MB කියලා. ඉතින් මේක ඇත්තම එක අපි බලමු මේ ස්ටෝරේජ් කියන එක මම මේක පෙන්නනම් කොහොමද යන්නේ කියලා. මෙන්න මේ ඔප්ෂන් එක මෙතනින් ක්ලික් කරගන්න ඕනේ ඔය කට්ටිය. ඒ ක්ලික් කරගත්තට පස්සේ ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේ විදිහට ඇප් කියලා තියෙනවා. ඇප්ලිකේෂන් එකේ ඩේටා ප්‍රමාණය තමයි මේ තියෙන්නේ 10 MB 18ක් වගේ සුළු ප්‍රමාණයක්. ඒත් මේකේ ඩේටා තියෙනවා MB 707ක්. ඒ කියන්නේ ලොකු ප්‍රමාණයක්. ඒක නිසා අපි මේක ක්ලියර් කරගන්න ඕනේ. එතකොට අපිට MB 707ක් ඔයාගේ ෆෝන් එකේ ෆ්‍රී වෙනවා. අපි ඒක බලමු කොහොමද ක්ලියර් කරගන්නේ කියලා. මෙතන ක්ලියර් කෝච් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ක්ලියර් කෝච් කියන්නේ මෙන්න මේ ගන්න. කිලෝබයිට් 90ක් විතරයි. ඉතින් අන්න ඒක අපිට වැඩක් නැහැ. ඒක නිසා අපි ක්ලියර් ඩේටා කියන එක තමයි මෙතනින් තෝරගන්න ඕනේ. මම මේක මේ විදිහට ක්ලික් කරගන්න. එතකොට ඔය කටියට මේ වගේ ඕකේ කියලා ඔප්ෂන් එකක් ආයි. මෙතන ඕකේ දෙන්න. එතකොට ඔය කට්ටිය මේක ටිකක් වෙලා බලාගෙන ඉන්න ඕනේ. මේ අන්න හරි. දැන් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මෙතන ඩේටා සහ කෝච් කියන හැම දෙයක්ම ක්ලියර් වෙලා ගියා. එතකොට ඔයාගේ ඇප්ලිකේෂන් එකේ ස්ටෝරේජ් එක අපි පිටිපස්සට ගිහිල්ලා බලපුවම ඔය කට්ටියට පේන්නේ 18ක් විතරයි. ඉතින් ඒක ලොකු ලාභයක්. ඊළඟට බලමු මේ විදිහට ඔයා වැඩ කරන්නේ නැති ඇප්ලිකේෂන්ස් ඔයාගෙන මේ වගේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද අනිත් වැඩේ කරන්නේ කියලා. ඉතින් මම මේක මේ විදිහට අයින් වෙලා යනවා. වාට ඒ විදිහට ස්ටෝරේජ් එක මදි නා. එක්ක ඔයාගේ ෆෝන් එකේ ඔයා සින්දු දාගෙන ඉන්න පුළුවන්. ඒ වගේම ෆොටෝස් තියෙනවා, ඒ වගේම ડોකියුමන්ට්ස් තියෙනවා, ඇප්ලිකේෂන්ස් තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ ඇප්ලිකේෂන්ස් එහෙම නැත්නම් ඔඩියෝ, වීඩියෝ, ෆොටෝස් මේ හැමදේම හොයලා බලන්න. ඉතින් ඔයාට එකම වීඩියෝ එක දෙපාරක් තිබ්බොත් ඔයාගේ ස්ටෝරේජ් එක අපරාධ. ඒ වගේම ආ ඒක දෙපාරකට බලන්නේ නැහෙනි. වට දෙපාර තිබ්බ කියලා එක ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. එකපාරක් තිබ්බනම් එකක් එක ෆයිල් එකක් තිබ්බනම් හොඳටම ඇති. ඉතින් අපි බලමු මේක කොහොමද හොයාගන්නේ, කොහොමද මේක ඇනලයිස් කරගන්නේ කියලා. ඉතින් ඔයාට මුලින්ම යන්න ඕනේ මම ඔයාට පෙන්නනම් මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් මම මේ වගේ ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්නේ. මම මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන විදිය වීඩියෝ එකේ අන්තිමට කතා කරන්න. මොකද ඒක ටිකක් සංකීර්ණ වැඩක්. ඉතින් මේ වගේ තමයි ඇප්ලිකේෂන් එක තියෙන්නේ. මේකේ නම තමයි ඩුප්ලිකේට් ෆයිල් රිමූවර් කියන එක. මම මේ විදිහට ඒ ඇප්ලිකේෂන් එක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔය කට්ටියට මේ වගේ තමයි මුලින්ම ඕපන් කරලාදී බලා ගන්න හැකියාව තියෙන්නේ. මේක ඕපන් වෙනකන් ටිකක් වෙලා යනවා. ඉතින් මේක ඕපන් වෙන්න නම් මේ විදිහට ඉල්ලන්නේ. ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේක ඕපන් වෙදිම मेके अलव बटन का इलेनवा एक अनिवार्यम अलव बटन के दिन ना अभी मे वेडे करें हम इत मेकिंग स्टोरेज मे आट एल पर्मीशन दिन इतनी मेरे अलव बटन क्लिक करना बड़ा मगे स्टोरेज मगे फोन स्टोरेज सीट असू तुना पीरला ओ मई गॉड ඉතින් 183ක් පිරලා කියන්නේ ලොකු ප්‍රමාණයක්නේ. ඉතින් අපි බලමු මේකේ තවත් ස්ටෝරේජ් එක කොහොමද අපි අඩු කරගන්නේ කියලා. ඉතින් ඔය කටියට බලා ගන්න පුළුවන් පල්ලෙහා දිනවා මේ වගේ ඔප්ෂන්ස් ගොඩක්. ඒකක් තමයි ස්කෑන් ඩුප්ලිකේට් ඉමේජස්, ස්කෑන් ඩුප්ලිකේට් ඔඩියෝස්, ස්කෑන් ඩුප්ලිකේට් වීඩියෝස්, ස්කෑන් ඩුප්ලිකේට් ඩොක්ස්, ඒ වගේම අනිත් ඒවාත් අපිට ස්කෑන් කරගන්න පුළුවන්. ඉතින් මම කියන්න මේක කොහොමද අපි කරගන්නේ කියලා. ඉතින් මගේ ෆෝන් එකේ මම ගොඩක් යාළුවන්ගේ මගේ ෆෝන් එකට සින්දු දාගත්තා. ඒ සින්දු දාගත්තට පස්සේ මට හොයා ගන්න පුළුවන් එකම සින්දු දෙපාර තුන්පාර මේ ෆෝන් එකට වැටිලා තිනවා. ඉතින් මම ඒක පෙන්නනම් කොහොමද ඒක නැති කරගන්නේ? එහෙම නැත්නම් මේ අපරාධයන් ස්ටෝරේජ් කොහොමද අපි අඩු කරගන්නේ කියලා. ඉතින් මෙතන තියෙන ස්කෑන් ඩුප්ලිකේට් ඔඩියෝස් කියලා ඔප්ෂන් එකක්. මම මෙන්න මේ ඔප්ෂන් එක පෙන්නනම් ඔයා කට්ටියට. ඉතින් මේ ඔප්ෂන් එකෙන් මම මේක ක්ලික් කරගන්නම්. ඉතින් මේ වගේ අයිටම් එකක් එනවා. ඇවිල්ලා මේක ස්කෑන් කරනවා. එතකොට ටිකක් වෙලා යනවා මේක ස්කෑන් වෙන්න ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන්ස් අනු. දැන් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේ ඩුප්ලිකේට්. ඒ කියන්නේ එකම වර්ගයේ සින්දු තියෙනවා දෙපාර දෙපාර රීඩ් වෙලා. මේ ඔය කට්ටියට පේනවා. මගේ ෆෝන් එකේ එකම වර්ගයේ සින්දු දෙපාර දෙපාර රීඩ් වෙලා තියෙනවා. ඉතින් මේ මේකෙන් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේ මෙතන තියෙන ඩිලීට් නව් කියලා ෆයිල්ස් 60ක්. ඒ කියන්නේ 130ක් ෆයිල්ස් තියෙනවා. ඒ 130න් භාගයක් මේකෙන් අයින් වෙලා යනවා. ඒ කියන්නේ අපිට වැඩක් නැති ඒවා අයින් වෙලා යනවා. මම ඒකෙන් ඩිලීට් කියන ඔප්ෂන් එක මේ විදිහට දුන්නාට පස්සේ මේකෙන් ඩිලීට් කියන දෙන්න පුළුවන්. එතකොට ඔයාගේ මේකේ එක සින්දුවක්, ඒ කියන්නේ එකම වර්ගයේ සින්දුව දෙපාරක් රීඩ් වෙනලා ස්ටෝරේජ් එකේ නැතු ඔයාට පුළුවන් එක සින්දුවක් එකපාරක් විතරක් ඔයාගේ ඩිවයිස් එකේ තියෙන. ඒ කියන්නේ එකම සින්දුව දෙපාරක් දෙතැනක දෙපාරක් තියෙනවට වඩා හොඳයි ඔයාගේ එකම සින්දුව එක තැනක එකපාරක් විදියට තිබ්බොත් ඔයාගේ ස්ටෝරේජ් එක ගොඩක් දුරට සේව් වෙනවා. ඉතින් මේ විදිහට තමයි මම අනිත් එක නම් කරන්නේ නැහැ. මොකද මට සමහර ඒවා තියෙනවා අවශ්‍ය දේවල්. ඉතින් මේ
මේ විදිහට තමයි ඔයාගේ ස්ටෝරේජ් එක ඇනලයිටික් කරගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න ගියපු එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මුලින්ම කියන්න ඕනේ මේ වීඩියෝ එක ඉතාමත් හොඳයි කියලා හිතනවා නම් ඔයකට වැදගත් වුණා නම් පල්ලෙහා දින කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයා කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම ඔයා ක්ලියර් කරපු MB ප්‍රමාණය එහෙම නැත්නම් GB ප්‍රමාණය පල්ලෙහා දින කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඔයාලට අනිවාර්යයෙන්ම මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන විදියෙන් දැන් අහන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක ඩවුන්ලෝඩ් කරන්නේ කියලා. ඉතින් ඔයාගේ හැම ෆෝන් එකකම වගේ තියෙනවා මේ Play Store කියන ඔප්ෂන් එක. අන්නේ Play Store කියන ඔප්ෂන් එකට ඔයා යන්න. ඔයා ගියාට පස්සේ සර්ච් බාර් එකේ ගහන්න ඕනේ ඩුප්ලිකේට් ෆයිල් රිමූව කියලා. ඉතින් මම මේ විදිහට සර්ච් කරගත්තා. ඉතින් ඔයකට බලා ගන්න පුළුවන් ගොඩක් මේ වගේ ඇප්ලිකේෂන්ස් තියෙනවා. ඉතින් මේකෙන් හොඳ වැඩ කරන ඇප්ලිකේෂන් එකක් අපි හොයාගන්න ඉබේ. ඉතින් මම හොයාගත්ත ඇප්ලිකේෂන් එක තමයි හොඳක් ගොඩක් හොඳට වැඩ කරන ඇප්ලිකේෂන්. මෙන්න මේ ඇප්ලිකේෂන් එක. මම ඒක පෙන්නනම් ඇතුළට ගිහිල්ලා කොයි විදිහටද පේන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි ඇප්ලිකේෂන් එක පේන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. නැත්නම් අනිත් ඒවා අනිත් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගත්තොත් ඔයාලට වැඩක් කරගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. මේ ඇප්ලිකේෂන් එකෙන් පුළුවන් ඔයාගේ Wi-Fi එක බූස්ට් කරන්න, Wi-Fi එක එක්ස්ටෙන්ඩ් කරන්න, අන්න ඒ වගේ දේවල් ගොඩක් මේ ඇප්ලිකේෂන් එකෙන් පුළුවන්. ඉතින් අපි ප්‍රධාන වශයෙන් ගන්නෙ මේකෙන් ස්ටෝරේජ් එක ඇනලයිටික් කරන එක විතරයි. එහෙනම් මට කියන්න අවශ්‍යතාවයක් තියෙනවා. ඔයාලා මේ වීඩියෝ එකෙන් ඔයාලා වැදගත් දෙයක් අනිවාර්යයෙන්ම ඔයාලා ගත්තා නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. මේක ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. හැමෝම මගෙන් අහලා තිබ්බ ස්ටෝරේජ් එක fill වෙන එකට පිළියමක් නැති කියලා. ඉතින් මම මේක තමයි පිළියමක් විදිහට ක්‍රම දෙකක් ඔයාලට ගෙනල්ලා දුන්නා. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට සුබම සුබ දවසක්.